හරි. ඉතින් අපි channel එකේ දාලා තියෙනවා Telegram channel එකේ මේ විදිහට airdrop එකක් ඔයාලට බලව ගන්න පුළුවන්. මෙන්න මේ cake crow කියන airdrop එක මේක ඔයාලා මතක ඇති core mining app එක. ඒකේ crow blockchain එකේ යටතේ තියෙන airdrop එක තමයි මේ. ඉතින් ඒ යටතේ තියෙන එන්න තියෙන coin එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඒක දැන් free ම අපිට mine කරන්න පුළුවන්. ඉතින් ඇත්තටම මේක පටන් ගන්න තියෙන්නේ මේ අප්‍රේල් මැයි වගේ කාලෙදී මට මිස්සුනා මේකට ජොයින්න්න සහ ඔගුලොන්ට දාන්න මේ ආඩ්‍රප් එක කොහොමුණ තාම මේක කරගන්න පුළුවන් මේක විඩරෝ එනේබල් වෙනවා කියලා තියෙන්නේ අගෝස්තුවල එක නිසා තාම කරගන්න පුළුවන් වාල්ට හරි එක නිසා තම වීඩුවක් ගෙනාවේ වාට මේක ෆ්‍රීමයි කරන්න තියෙන්නේ මම මේ විදිට මෙතන ලිංක එක දාලා තියන්න මේ පෝස්ට් එක ලිංක එක වාල්ට පලවෙනි පින් කමෙන්ට් එක ඒකින් මෙතන ලිංක ලබාගන්න පුළුවන් ඔගොලොන්ට රෙස්ට් වෙන්න ඕන ලිංක එක ඊට පස්සේ ඒක ඕපන් කරගන්න හරි ඒක ඕපන් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මෙතන පළවෙනියටම යූසර් නේම් එකක් දෙන්න තියෙනවා ඊට පස්සේ ඊමේල් ඇඩ්‍රස් එකක් දෙන්න වැඩ කරන ඊමේල් ඇඩ්‍රස් එක ඊට පස්සේ ඔයාලට පාස්වර්ඩ් එක දෙන්න තියෙනවා ආයි කන්ෆර්ම් පාස්වර්ඩ් එක මෙන්න මෙතනට දුන්න පාස්වර්ඩ් එක මෙතනට දෙන්න ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන පාස්පෝර්ට් නම්බර් එකක් අහනවා ඒ කියන්නේ මෙයාලා වරහන් ඇතුළේ දාලා තියෙනවා ඩ්‍රයිවිං ලයිසන්ස් හෝ ඩෙන්ටිටි කාඩ් එක ඔයාලගේ නැෂනල් ඩෙන්ටිටි කාඩ් එකේ නම්බර් එක මෙන්න මෙතනින් දෙන්න තියෙන්නේ දීලා මෙන්න මෙතන මේක වෙනස් කරන්න යන්න එපා මොකද ඔයාලා රෙජිස්ටර් වුණ ගමන් මේකේ රිවෝඩ් එකක් හම්බ වෙනවා ඒක නිසා රෙෆර් කෝඩ් එක වෙනස් කරන්න යන්න එපා තියෙන එකම තියන්න හරි එහෙම තියලා ඒ ඩීටේල්ස් ටික ෆිල් කරන්න මෙතන ඩෙන්ටිටි කාඩ් නම්බර් එක දාන්නේ එහෙම නැත්නම් ඩ්‍රයිවිං ලයිසන්ස් නම්බර් එක දාන්නේ ඔයාලට මේකේ අනිවාර්යෙන් KYC එකක් තියෙනවා අර core mining app එක වගේම තමයි KYC එකක් තියෙනවා KYC කරලා තමයි withdraw ගන්න තියෙන්නේ හරි ඊට පස්සේ මෙන්න මෙතන register button එක click කරන්නයි තියෙන්නේ එච්චරයි ඊට පස්සේ ඔයාලට account එකට login වෙන්න පුළුවන් හරි ඔයාලා රෙජිස්ටර් වුණාට පස්සේ කෙලින්ම account එකට log වෙලා තමයි තියෙන්නේ එහෙම වුණ නැත්නම් මෙන්න මෙතන ඉරි තුන click කරලා ඔයාලට login වෙන්න පුළුවන් මෙතන login button එක click කරලා මෙතන ඔයාලගේ username password දාලා login වෙන්න පුළුවන් හරි ඔයාලා login වුණාට පස්සේ මෙන්න මේ Telegram channel එකට සහ එයාලගේ Telegram channel එකට සහ Twitter එක එහෙම follow කරලා තියාගන්න update ලබා ගන්න. ඉතින් මෙන්න මේ විදිහට පල්ලයට ගියාම මෙයාලගේ total supply එක තියෙනවා මෙන්න මේ විදිහට airdrop එකෙන් ලබා දෙන මුළු token ප්‍රමාණය තියෙනවා. ඒ වගේම ICO ඒ කියන්නේ ඔයාලට buy කරන්න ඕන නම් buy කරන්න ලබා දෙන token ප්‍රමාණය තියෙනවා. මෙන්න මේ විදිහට මෙයාලා website එකේ දාලා තියෙනවා. වගේම මේකේ airdrop එකට දෙන ප්‍රමාණය සහ buy කරන්න තියෙන ප්‍රමාණය සහ මේක stake කරලා තව earn කරන්නත් පුළුවන්. හරි ඒවා stake කරනවා නම් ඔයාලගේ coin buy කරලා තමයි stake කරන්න වෙන්නේ. එහෙම කරන්න නැති අයට මේකේ free earn කරන්නත් පුළුවන්. හරි ඊට පස්සේ මෙන්න මෙතන ඊට තුන click කරන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතන airdrop කියන එකට යන්න ඕන. ඒකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදියට මෙතන මයින් වෙනවා ඉස්සෙල්ලාම ඔයාලට මේ විදියට නෙමෙයි බලා ගන්න පුළුවන් වෙන්නේ ඔයාලා රෙජිස්ටර් වුණ ගමන්ම මෙතෙන්ට ආපුවාම මෙතන ක්ලේම් කරගන්න කියලා ඔප්ෂන් එකක් තියෙයි ඒක මම පස්සේ ස්ක්‍රීන්ෂොට් එකකින් පෙන්නන්නම් මම දැන් ක්ලේම් කරගෙන තියෙන්නේ ඔයාලට පැය 24ක් ගියාට පස්සේ ආයේ මේක ක්ලේම් කරගැනීමේ හැකියාවක් තියෙනවා එතකොට දවසට 84ක් වගේ 85ක් වගේ ඔයාලට මේකේ මයින් වෙනවා හරි ඊට පස්සේ මෙන්න මෙතන තව ඔයාලට ඩීටේල්ස් බලා ගන්න පුළුවන් මේකේ මෙයාලගේ NFT එහෙම තියෙනවා තව මාකට් ප්ලේස් එහෙම තියෙනවා රෝඩ් මැප් එක ඔයාලට කියවලා බලන්න පුළුවන් මෙතන ICO කියන එකට ගියාට පස්සේ ඔයාලට මේකේ ස්ටේක් කරන එකක් කරන්න පුළුවන් මේකේ Crow coin එකෙන් තමයි buy කරන්න තියෙන්නේ මෙතන එක coin එක price එක ඔයාලට බලා ගන්න පුළුවන් එක Crow coin එකක් use කරලා ඔයාලට මේ coin 500ක් ලබා ගන්න පුළුවන් හරි එතකොට ඒකට ඔයාලට wallet එක connect කරන්න වෙනවා ඔයාලගේ Crow coin තියෙන wallet එක මෙතන connect කරලා තමයි ඒවා buy කරන්න වෙන්නේ. හරි ඊට පස්සේ මෙන්න මෙතන delegate කියලා එකක් තියෙනවා. ඒකෙන් තියෙන්නේ ඔයාලට අර stake කරලා earn කරන්න. ඒක නම් එච්චර ඒකෙත් ඔයාලට 300ක් වගේ earn කරන්න පුළුවන්. මේ cake coin එක. ඒක මම එච්චර කියලා දෙන්න යන්නේ. හරි ඊට පස්සේ මෙන්න මෙතන road map කියලා එකක් තියෙනවා ඔයාලට ඒකට ගිහිල්ලා බලන්න පුළුවන් මේක ස්ටාර්ට් කරලා තියෙන්නේ අප්‍රේල් මාසේ 23 අප්‍රේල් මාසේ ඉතින්
මෙන්න මේ විදිහට ඔයාලට මේකේ withdraw enable කරනවා කියලා තියෙනවා අගෝස්තු මාසේ ඔයාලට බලා ගන්න පුළුවන්. එතකොට KYC එක එහෙම කඩින් කඩම යාලා දීලා තියෙනවා. ඔයාලට KYC දැන් උනත් කරගන්න පුළුවන්. ඉතින් සෙප්තැම්බර් මාසයේ ලිස්ට් කරනවා කියලා මෙයාලා සඳහන් කරලා තියෙනවා. ඒ වගේම 24 2024 play to earn concept එකක් මේකේ එනවා කියලා තව සඳහන් වෙනවා. ඉතින් airdrop එක ඉවර වෙනවා සැප්තැම්බර් වගේ වෙද්දී. ඊට පස්සේ මේ play to earn එකෙන් තමයි earn කරන්න තියෙන්නේ. ඉතින් ඒක නිසා දැන්ට ඔයාලා මේක අනිවාර්යෙන් mine කරගන්න. ඒ වගේම මෙන්න මෙතන account කියන එකට ගියාට පස්සේ ඔයාලගේ refer link එක ලබා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට මේකට ගියාට පස්සේ ඔයාලගේ details බලා ගන්න පුළුවන්. මෙන්න මෙතනින් ඔයාලගේ refer link එක ලබා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් ID verification කියලා. ඒක ඔයාලට mining දවස් 10ක් complete කරපුවාම මේකේ ඔයාලට KYC එක කරගන්න පුළුවන්. හරි. ඒකේ අප්ඩේට් එකක් අපේ channel එකේ මම දාන්නම්. ඔයාලා අපේ channel එකත් එක්ක අනිවාර්යෙන් join වෙලා තියාගන්න. හරි. ඉතින් මම ඔයාලට පෙන්නවපු කිව්ව ස්ක්‍රීන්ෂොට් එක මම පෙන්නන්නම්. මෙන්න මෙතන මම දාලා තියෙනවා claim step කියලා එකක්. අන්න එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මම claim කරන විදිය මෙන්න මෙතනින් දාලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට මෙතන ඒ තුන ක්ලික් කරලා ඊට පස්සේ airdrop කියන එකට ගිහිල්ලා මෙන්න මෙතනින් ඔයාලා පළවෙනිටම ආපුවාම මෙන්න මේ විදිහට coin ප්‍රමාණයක් reward එක විදිහට හම්බෙලා තියෙනවා. ආපු ගමන්ම ඊට පස්සේ ඒක claim කරන්න තියෙනවා. ඊට පස්සේ පැය 24ක් ගියාට පස්සේ ඔයාලට ආයේ ඒක claim කරගැනීමේ හැකියාවක් තියෙනවා. මේක මිස් කරගන්න නැතුව කරන්න. මොකද තව පොඩි කාලයක් තියෙන්නේ ඔයාලට මේක කරගන්න. ඒ වගේම තමයි ඔයාලට මෙන්න මේ ඇප් වල වැඩ කරන්න පුළුවන් මේ බොන්ඩෙක්ස් එක මෙන්න මේ ප්ලේවර් එක වයිල්ඩ් කෑෂ් ඒ වගේම මේ සතෝසි එක ඒකෙත් අනිවාර්යෙන්ම airdrop එකක් තියෙනවා තාම ඒකත් කරගන්න ඒ වගේම PI එකට join වෙලා නැත්නම් තාම කරන්න පුළුවන් වෙයි ඕගොල්ලන්ට B network එකේ තියෙනවා තව මම ඔයාලට වීඩියෝ එකක් ගෙනාවා මෙන්න මේ ආවිව් කියලා එකක් අන්න ඒකෙත් කරගන්න කරපු නැති කට්ටිය ඉන්නවනම් මට මැසේජ් එකක් දාන්න මේ වගේ link ඉල්ල ගන්න හරි එතකොට මේ විදිහට මේකේ සතෝසි ඇප් එකට ගියොත් නැත්නම් Core Mining ඇප් එකට ගියොත් ඔයාලට අනිවාර්යෙන් මෙන්න මේ airdrop එක කරගන්න මේකත් ෆ්‍රීම තමයි කරගන්න තියෙන්නේ ඉස්සරහට මේකත් විඩ්‍රෝ කරගන්න පුළුවන් වෙයි අලුත් airdrop එකක් මම මේකෙත් අප්ඩේට් එකක් ඔයගොල්ලන්ට වීඩියෝ එකක් විදිහට ගෙනාවා මෙන්න මෙතන ප්‍රොජෙක්ට් යටතේ මෙන්න මේ coin එක ඔයාලට mine කරගන්න පුළුවන් ඒක නිසා අනිවාර්යයෙන්ම තාම join වෙලා නැත්නම් ඔයාලට මම මේකේ playlist එකකුත් දාලා තියෙනවා ඒකේ බලලා ඔයාලට account එකක් හදාගෙන මේකේ වැඩ කරන්න පටන් ගන්න පුළුවන් අලුත් කෙනෙක් නම් ඒ වගේම giveaway එකට සහභාගී වෙන්න පුළුවන් මෙතන ඒක නම් ඔයාලා refer කරනවා නම් තමයි ඔයාලට පුළුවන් වෙන්නේ මේකෙත් මම වීඩියෝ දාලා තියෙනවා playlist එකේ ඒවා බලන්න අනිවාර්යයෙන්ම ඒ වගේම මෙතන hash card තියෙනවා gift card තියෙනවා ඒවා යාළුවන්ට share කරලා ඔයාලට ඔයාලගේ hash rate එක mining වෙන speed එක වැඩි කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔය ටික තමයි මතක් කරන්න තියෙන්නේ අනිවාර්යෙන්. මේවා ෆ්‍රීමයි කරන්න තියෙන්නේ. ඔයාලා නිකන් ඉන්න වෙලාවට දවසට එකපාරක් දෙපාරක් ඇවිල්ලා මේ ඇප් එකේ මෙතන ක්ලික් කරන්න විතරයි තියෙන්නේ. ඒක නිසා අනිවාර්යෙන් මිස් කරගන්න නැතුව මේවා කරන්න කියලා මතක් කරනවා. එහෙනම් අපේ Telegram channel වලට join වෙලා ඉන්න අප්ඩේට් ලබා ගන්න. එහෙනම් හැමෝටම ජය වේවා.